ආයුබෝවන්. ඉතින් ඔයාලා බලනවා ඉතින් මොකද්ද අද මේ මගේ මේස උඩ තියෙන්නේ කියලා. ඉතින් මේ තමයි අපි හදන සුවඳ කුඩු එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි පොඩ්ඩක් අලුත් වෙලා තියෙනවා ශ්‍රී සුගන්ධ ධූපය. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපේ සුවඳ කුඩු එක මේ වෙනකොට ඔයාලගේ අතට පත් වෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩාක් හොඳ ප්‍රචාර තියෙනවා. ඉතින් ගත්ත කට්ටිය දන්නවා මේ සුවඳ කුඩු එකේ ප්‍රතිඵලය. ඉතින් මේ වෙනකොට අපි සම්පූර්ණ මේක විස්තර ටික මේ විදිහට ඇතුළත් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක අල්ලන්න ඕන පිළිවෙල. එතකොට මේක මොකටද හොඳ වෙන්නේ කියලා මෙන්න මේ විදිහට අපි ස්ටිකර් එකක් අපේ පැකේජ් එකට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක ඉතාමත් හොඳ සුවඳ කුඩු එකක්. ඉතින් මේක මට හිතන හිතන විදිහට හදන එකක් නෙවෙයි. මේක නිදානකින් ගත්ත පුස්කොළ පොතකින් තමයි මම මේ සුවඳ කුඩු එක ජීවම් කරන්නේ. ඉතින් ඔක්කොම තියෙන්නේ මේකේ බේත් ඖෂධ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ කෝටු කෝටු කෑලි වගේ තියෙනවා. ඒ තියෙන්නේ ඔක්කොම බේත් ඖෂධ. ඉතින් මේක මම මන්තරයකින් තමයි ජීවම් කරන්නේ. 1080 වාරයක් මම මේ සුවඳ කුඩු එක ඒ පුස්කොළ පොතේ තියෙන මන්තරෙන් ජීවම් කරනවා. ඉතින් ඇත්තටම ඔයාලට මේ සුවඳ කුඩු එක ගත්තොත් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ලෙඩ රෝග නැති කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ව්‍යාපාර කඩා වැහලා තියෙනවා නම්, එතකොට ගෙවල් වලට අනුමින කොඩු වෙන හූනියම් බන්ධන කරලා තියෙනවා නම් මම කියන්නේ මේකෙන් මාසයක් ඇතුළත ඔයාට හොඳ ප්‍රතිඵල ලැබෙනවා කියලා. නමුත් ගත්ත කට්ටියන්ට සතියක් දෙකක් යනකොට මේ සුවඳ කුඩු එකෙන් හොඳ ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් ඔයාගේ ව්‍යාපාර අඩපණ වෙලා තියෙනවා නම්, ඔයා කරන කිසිම දෙයක් හරියන්නේ නැත්නම්, ඔයාට එන්න එන්න අසනීප හැදෙනවා නම් අනිවාර්යෙන්ම ඔයා මේ සුවඳ කුඩු එක අරන් දුම් අල්ලලා බලන්න. ඔයාට හොඳ මේ එකක් ගන්න පුළුවන් සහ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට මට කෝල් එකක් ගන්න. එතකොට ඔයාට මේ සුවඳ කුඩු එක හදා ගන්න පුළුවන්. ඉතින් මේක කිලෝ එකක් තමයි අපි හදලා එවන්නේ. අනිත් කාරණාව තමයි මේ අද දවසේ හදුව පාර්සල් හතරක් මේක දැන් අපි ඩෙලිවරි එකට තමයි ලෑස්ති කරන්නේ. මම මේක කූරියර් සර්විස් එකක් හරහා තමයි එවන්නේ. එතකොට ඔයාට තියෙන මේක ඔයාලා ගෙදරට ආවට පස්සේ මට කෝල් එකක් දෙන්න. එතකොට මම අල්ලන්න ඕන දිනයක් වෙලාවක් කියනවා. අන්න ඒ දිනේට ඔයාලා පළවෙනි පාරට මේ සුවඳ කුඩු එක අල්ලන්න ඕනේ. ඉතින් ඒ විතරක් නෙවෙයි, ඔයාට ඕනම ප්‍රශ්නයක් මාත් එක්ක කතා කරගන්න පුළුවන්. නිදන් සම්බන්ධ ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඒ සම්බන්ධ වුණත් ඕන දෙයකට කතා කරන්න පුළුවන්. ඉතින් බල බලා ඉන්න එපා. ඔයාට ප්‍රශ්න තියෙනවා නම් ඔය දේවාල ගාන ගිහිල්ලා ලක්ෂ දෙක තුන පූජා කරනවට වැඩිය මෙන්න මේ සුවඳ කුඩු එකක් අරගෙන සතියක් දෙකක් ඇතුළත ඔයාට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම නැවතත් මං මගේ කන්ටැක්ට් නම්බර් එක පෙන්නන්නම්. මෙන්න තියෙනවා කන්ටැක්ට් නම්බර් එක. මේකට කතා කරොත් ඔයාට අනිවාර්යෙන්ම මේ සුවඳ කුඩු එක මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් සුවඳ කුඩු එක මිලදී ගන්නවා නම් අනිවාර්යෙන් ගෙදර ඉන්න කට්ටියන්ගේ නම් ටික අවශ්‍ය වෙනවා. එතකොට ඒ නම් වලට තමයි මම මේක ජීවම් කරන්නේ. අනිත් කාරණාව තමයි අද සල්ලි දාලා හෙට උදේ වෙනකොට සුවඳ කුඩු එක බලාපොරොත්තු වෙන්න එපා. මොකද මට මේක ජීවම් කරන්න දවස් 10ක කාලයක් යනවා. ඉතින් මට අනිවාර්යෙන් මේ දවස් 10ක කාලය අවශ්‍යයි. අද සල්ලි දාලා හෙට උදේට මහත්තයා සුවඳ කුඩු එක එවනවද කියලා ඇහුවට මට ඒක කරන්න බෑ. මොකද කරන වැඩේ හරියට සාර්ථකව කරන්න ඕනේ. ඒ නිසා තමයි මෙච්චර දාක් මට මේ channel එක හොඳට කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ සහ මිනිස්සුන්ගේ විශ්වාසය දිනා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ මම හොරයක් බොරුවක් කරන්නේ නැති නිසා. ඉතින් ගොඩක් ආදරේ ඔයාලට. ඒ නිසා තමයි මේ වගේ ප්‍රොඩක්ට් එකක් මම නිර්මාණය කරලා ඔයාලා වෙනුවෙන් බෙදා හරින්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට කතා කරන්න. මම දවස් 10ක් ඇතුළත ඔයාට සුවඳ කුඩු ඔයාලගේ ගෙදරටම කුරියර් සර්විස් එකක් හරහා ලබා දෙනවා. ඉතින් කුරියර් සර්විස් එකට ගෙවන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒ මුදලත් මම ගෙවලා තමයි ඔයාලට මේ පාර්සල් ටික අතටම ලබා දෙන්නේ. ඉතින් 100ට 100ක් ප්‍රතිඵල ගන්න පුළුවන්. කිසිම බයක් නැතුව කියන්නේ. අනිවාර්යෙන්ම ඔයාටත් අවශ්‍යයි නම් මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට කෝල් එකක් දෙන්න. එහෙනම් අදට වීඩියෝ එක නවත්තන්නම්. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනට හමු වෙන්න බලාපොරොත්තු වෙන් ගිහිල්ලා එන්නම්. එතෙක් ඔයාලට සුබ දවසක්.